ඇටෙන් පොත්තෙන් එළියට එන්න කලින් කඩවල් වලින් ඇවිල්ලා ඉල්ලන ඒවා බලන්නකෝ. මේකේ තියෙන බෙහෙත් ටිකද? මේක අර සිප්‍රෝ මේ එක නම් නැහැ මිස්. අනිත් එක නම් අපිට දෙන්න පුළුවන්. මතක් ඇතුව මේ බෙහෙත් එක බොන්න. උදේට එකයි හවසට එකයි. හොඳේ? 3425. කියන්න පුතේ කියන්න. ඔව් දරුවෝ කියන්න. මොනවද? බැලුන්. බැලුන් මෙහෙ නෑ රත්තරන් පුතේ. එහා පැත්තේ කඩේට යනවා. එහා පැත්තේ මේ බුක් ෂොප් එක තියෙනවා. ඒකෙන් ගිහිල්ලා බැලුන් ඉල්ලන්න. ඒකේ මේ බැලුන් තියෙනවා. හොඳේ. අක්කේ ඔව් කියන්න. ඇයි පුතේ කරදර කරන්නේ? බැලුන් නෑ කියලා දෙකපාරක් කිව්වනේ. මොනවා? ඇටෙන් පොත්තෙන් එළියට එන්න කලින් කඩවල් වලින් ඇවිල්ලා ඉල්ලන ඒවා බලන්නකෝ. වයස කීයද ඔයාට? ඈ? වයස කීයද? 2012. අහිංසක කෙල්ලන්ව රවට්ටගෙන හදන කපටි කෛරාටිකයෝ. පොඩි දරුවෝ නේද තාම බලන්න පුතේ කියලා මං කතා කරේ. බැලුන් ඉල්ලනවා කඩවල් වලින් ඇවිල්ලා. ඔව්. ගෙවල් කොහෙද? ගෙවල්? මේ ළඟපාතද? ආයෙ නෑ ඔයාට හොඳේ. බලන්න තාම පොඩි මේ පොඩි දරුවෝනේ පුතේ ඔයගොල්ලෝ තාම. ඈ මේ මේ 2012 කියන්නේ පොඩි නේ පුතේ. ඈ ඔව් මේ වයසේදී ඇවිල්ලා ඔව ගන්න එකනේ. ඈ ලැජ්ජාවක් නැද්ද? ආ. මේ මේවා හැම ෆාමසි වලින්ම දෙන්නෙත් නෑ හොඳේ. වයස බලලා දෙන්නේ. මොකද පාවිච්චි කරන්න ඕනේ කාලයක් තියෙනවනේ මේවා. පාවිච්චි කරාට ප්‍රශ්නයක් නෑ. හ්ම්. හ්ම්..